హలో అమౌంట్ మామ గేమ్స్ట్ అదొకలంటే రంగం వెళ్ళి దీన్ని గేమ్స్ట్ డిస్కనెక్ట్ యూట్యూబ్ ఛానల్ ఇంకేనా ఇన్స్క్రిప్షన్ గేమ్ ప్లే సిరీస్గా హత్తని వీడియో ఇది ఒకళ్ళ మీట కాలి మామ అప్లోడ్ కరప ఇన్స్క్రిప్షన్ సిరీస్గా వీడియోస్ బలనే తాం ఉడిందాన కార్డింగ్ ఇలా కాలి వీడియోస్ బలాన్ని పుల హరే ఇది మీ ఇన్స్క్రిప్షన్ సిరీస్గా హైవెన్ వీడియోకి ఉన్న దేవాలి కీప్యాక్ అప్పి మత కరగిన యాము అది గేమ్ ప్లే కదా మొక్కద మమ్మ హైవెన్ వీడియోకి దాల సత్యగిడితో పస్సని మే వీడియోకి దాన్ని సో మాకు ఇతను ఒకళ్ళని సమారట అమృతక వేళ తెతికెళ్ళి హైవెన్ వీడియోకి ఉన్న దేవాలి ఇవాగేమ హైవెన్ వీడియోకి అంతిమేట ఉన్న ఇన్సేన్ దయాక్ తిన ఏదే అనివార్యమ అద గేమ్ ప్లే కూడా గొడక్ వెదగత్తిన ఎన్ని సపీ కూడా మతక్కరగనేమో పలవినీట మొగుళ్ళ మతక తీయగానే తమై హైవెన్ వీడియోకేది అపి మే గేమ్ గిన హతరుని బొస్స డిఫీట్ కరా సో యావ డిఫీట్ కరాడు పస్సే అపిట అపే డెబిలీ షోప్ అయినా కేక్ ఎక్కువ దున్న ఇది మే కేక్ ఎక్కువ దున్నాడు పస్సే ఉన్న అపి హితపమైన విధి వినస్మ దాక్కున ఏదమై ఇక బారమ బ్యాక్గ్రౌండ్ మనుషే కథాగిన సర్దాకేమన ఏ మనుషే కియన్నగాత్తే ఐ బీట్ హిమ్ వగే వాయిస్ లైన్ నమ్మడ అత్తనమ మతకన ఎక్సాక్ట్ వాయిస్ లైన్ గా క్యూ బట్ ఇక సరళ దాస మమ్మ యావ డిఫీట్ కరా కియనగ ఇది ఏమయా క్యూ అడ బస్సే ఇక బారమ క్యాంప్ ఫ్లిప్ బ్యాక్ అక్కడ ఇక అన్ని ఒకళ్ళని దగ్గర తినర సమహార క్యాంప్ ఫుటేజ్ వల్ల కెమెరా ఇక బారం పెరలిన వగే వెన్ని అన్ని ఇవగా ఎక్కువ ఇక బారమ బ్లాక్ స్క్రీన్ ఉన్నా సో మేము బ్లాక్ స్క్రీన్ ఉన్నాడు పస్సే తమై అపి హితపమనేది విధి ఏ వినస్దే క్వెన్నె అరే మే వినస్దే తమై ఇక బారమ ఉగులం దన్నదన్నే అర పరణ డివిడి ప్లేయర్స్ లేమ సమహార డివిడి అద్దమ్మ ఇసలా మరి డివిడి ప్లే హదు బ్రాండ్ నేమ్ మేము వెటెన్నే నిక ఇంట్రో యాక్కనా వగే అన్న ఏ వగే ఇంట్రో యాక్ వెట్ల ఇక ఉదాహరణకి తిరిగి తను ప్లే స్టేషన్ కొనుకరాది అరే సోనీ గెలహేమ నమ్మ వెట్ల అరే ఏ అన్న ప్లే స్టేషన్ అన్న ఏ వగే మేకెత్ మే ఒక్కరి ఇవగే డివిడి ప్లే ఎక్కువగే నమ్మక వెటిలా ఇటు పస్సే అప్పుడు వీడియో క్లిప్స్ అటాక్ పెండడం నిన్న మేము పెన్న వీడియో క్లిప్స్ అటైన ఎత్త మనుస్సే ఎత్త మనుషకి అని మే రియల్ లైఫ్ ఇన్న మనుస్సే యా రికార్డ్ కరపు వీడియోస్ అటాక్ తమైతే అబ్బాయి మేము అటే మిన్న ఎక్కమ మనుస్సే ఇది మమ్మ హితన అరే ఐబీ టీమ్ వగి వాయిస్ లైన్ క్యూఏ మే మనుస్సే కిలా ఇది కోమారి మే వీడియో క్లిప్స్ అటే తీయన దే మాకు ఇతన మీ గేమ్కి తీయన స్టోరీ గట ఎంబి దిగి సంబంధది నెత్తంగా ఇతను తీయని విధి అక్కడ సో అదాపి మే ఎపిసోడ్ కరాన్ని అన్ని ఏ వీడియో క్లిప్స్ అటే తీయని మొనవాది గీయనిక ఎక్కింగ్ ఇక బలనేక ఇది అప్పి ఖాళీ వీడియోస్లో దిక రావగా అదే కార్డ్స్ ప్లే కరాన్ని అన్ని నెతివే కూడా దురట ఏ వీడియోస్లో ఎంతగా అనూతమైన తీరనేవన్న కోమున మమ్మ ఏ వీడియోస్ బలనగా ఒకళ్ళంటే ఎక్స్ప్లెయిన్ కరన్నా ఏవై వెన్ని మొక్కది గీయనిక ఏ వగ్గేమ ఏవా ఒక్క బెలవాటు బస్ మాకు ఇతన్ని అప్పుడు లోకు దయాక్ అప్పి తాము దాన్నిది దనగన్న పులవం వే హరే ఏనా అప్పి కెళ్ళిమ గేమ్ ఇక్కడేము మట షూ అనే గేమ్ కొత్తని స్టార్ట్ ఎదిగిన సమాన వీడియో క్లిప్స్ అట డిస్ప్లే వెనతని స్టార్ట్ నెత్త ఇటు ఖాళీ చెక్ పాయింట్ స్టార్ట్ అయినా తిండి తీయన ఓకే గైస్ ఒన్న ఒకదామే మనకి ఇవే కలింగ్ ఉన్నాగిల అరే కేక్ యాక్ తిబ్బ దక్కని డెవిలీ షాప్ అయినా అప్పుడు దున్న కేక్ కర అప్పి అంతిమ బొస్స డిఫీట్ కరపు సెలబ్రేషన్ దిగడ ఇవగే మమ్మ హితన్నే ఏ అపి కలింగ్ హైవెన్ వీడియోకి ఇది డిఫీట్ కరే అపే ఫైనల్ బొస్కి ఎలా ఒకద ఏ తరం పవర్ఫుల్ ఎక్కినే యాట అప్పుడు మీట కలింగ్ హంబెచ్చ యాంగిల్ ప్రాస్పెక్ట్ ట్రాపర్గి మాస్క్ తిబ్బ ఏవాడ దాగని ఎగులకి పవర్స్ కన్నా పులాగున కోమున అపిగా తిబ్బ డిక్కిటిగా కోవ పవర్ని సార్ అప్పుడు లేసి ఏమ ఏవ డిఫీట్ కరన్న పులాగున హరే ఇది కోహమహరి ఉన్న ఒకళ్ళని దక్కనే మమ్మ కథాగారిన అతరిది మీ క్యామ్ బ్రేక్స్కి అయినా క్యామ్ వర్క్స్ లేదు క్యామ్ వర్క్స్కి అయినా లోగో ఎక్కువ వేటల పొడి ఇంట్రో పార్టీ అగ్గా ఉన్న ఒకటే మనం ఒకళ్ళకి డివిడి ప్లే అరే అని ఇంట్రో ఎక్కువ ప్లే అయినగేలా సో ఏక ప్లే ఉన్నాడు పస్సే ఉన్న అప్పుడ మమ్మారికి వీడియో క్లిప్స్ అట్ట మెత్తన బలాగానే పులవంగిన సో మేము వీడియో క్లిప్స్ అట్టే మే ఎక్కువ మనుస్సే ఒకళ్ళకి పోయినా అని సో మేము మనుస్సే మొనది మెత్తన మీ ఇక్కడన్ని అండ్ మీకు కోహమద మీ ఇన్స్క్రిప్షన్ గేమ్ ఇక్కడ సంబంధం అయింది ఇక తమ అదాపి బలాన్ని అన్నీ ఇది ఉడ్డ తీన హార్సీయాక్ మినిట్స్ తినగేలా మగితను మేము వీడియో క్లిప్స్ ఒక్కో గేమ లెంత్కి విన్నోనే మినిట్స్ హార్సీ సమహార విట మినిట్స్ హార్సీయాకేనైనా వినాడి హయాక్ హతక్కగా ఇవ్వాలంటే మేము వీడియోస్ టీకి బలాన్ని అవే మంగి అతను ఎక్స్ప్లెయిన్ కరెంట్ నిజా తవర్టీగా వీడియోగా దిగవే ఏమి గుణో అద మీట ఫస్ట్ అప్పుడు ఆ కార్డ్స్ ప్లే కరాన్ని హంబునో తే ప్లే కరాన్ని అన్నే మమ్మ ఏమనో తెగి ఇలాగ వీడియోకి ఇస్తామే ప్లే కరాన్ని సో కార్డ్ హారి మే వీడియో క్లిప్స్ టీకి బలనిగా బోర్డిన్న ఒకళ్ళని కార్డ్ గేమ్ ప్లే కరణ బలన్నోనే మన ఇతన్ని మేక నిమే వాడ బలన్న ఓన్ ద వీడియో ఎక బట్ ఒకళ్ళని స్టోరీకి తనకి అన్న ఉన్న మొన్నది మే వీడియోస్లో తీయనికలా మీతని ఇస్తున్నాడు దిగడం బల అరే ఏనా మీ పలవిని వీడియో గేమ్ వెడే పటంగము ఇక రికార్డ్ కల్ల తిన దవస విన్నోని మిత్రం తీయని నమవిని మాసే పాలవ తవత్తే కాక తిన నమవిని మాసే పాలవ రికార్డ్ కరవు ఇటు అమ్మతర దహాయ దిక దహాయ తున వీడియోస్ తునక్ తిన ఇటు పాసే ఎర్రగేల వీడియో తిన అండ్ దహాయ తున తవే కాక తిన ఇటు పాసే దహాయ రికార్డ్ కరవు అంతిమ వీడియోగా తిన అరే ఏనా మీ నమే అయి పాలవకి సెల బలడేమో
එච්චරයි ඕකේ එයා ඕෂීට් කියන විතරයි මං හිතන්නේ මෙයා මේ රෙකෝඩ් කරන්න කැම් එක ප්ලේස් කරන ගමන් ඉන්නේ ඒකයි මේ කැම් එකට එබිලා ඉන්නේ බට් මොකක් හරි එක ප්ලේස් කරලා දවුලක් කළා ඕෂීට් කියන එයාගේ පොඩි කැල් විතරයි රෙකෝඩ් කරලා තියෙන එතන ඊට පස්සේ ඒක ඉවරයි හරි පළවෙනි වීඩියෝ එක අපි බලලා ඉවරයි ඒක නැති දෙයක් නැහැ හරි අපි බලමු දෙවෙනි එක එදාමයි රෙකෝඩ් කරලා තියෙන්නේ Hey there, card gamers! I'm the Lucky Carter, and this is another pack opening video. Today, I am opening Catch Monsters packs and digging for that epic, shiny Transcendog! And here I'll add some crazy VFX with lightning bolts or something. Okay, ladies and gentlemen, I am about to open my first pack. Feeling good about this one. හරි ගෑ සිතින් ඔන්න මට අදහසක් ආවා මේ මනුස්සයා කවුද කියන එක ගැන මේ මනුස්සයා ඇවිල්ලා YouTube කෙනෙක් හරි එහෙම නැත්නම් ස්ට්‍රීම කෙනෙක් හරි වෙන්න ඕනේ මෙයා කරන්නේ කැම්මයක් ඉස්සරහා ඉඳන් කාඩ් පැක්ස් ඕපන් කරන එක ඉතින් මේ කාඩ් පැක්ස් ගැන මං හිතනවා ගොඩක් දෙනෙක් දන්නේ නැති කියලා කවුරුම හරි දන්නේ නැති කෙනෙක් ඉන්නවා කියලා හිතලා මං කෙටියෙන් කියන්න මොනවද මේ කාඩ් පැක්ස් කියන්නේ කියලා ඕගොල්ලන්ට මේ කාඩ් පැක්ස් ලංකාවේ වුණත් ෂොප්ස් වලින් ගන්න පුළුවන් කාඩ් පැක්ස් එක එක වර්ගවල ඒවා තියෙනවා සෝ මම පර්සනලි කලෙක්ට් කරගෙන තියෙනවා පොකෙමෝන් කාඩ්ස් මංගා පොකෙමෝන් කාඩ්ස් 200කට වඩා තියෙනවා සෝ මේ කාඩ්ස් ගන්න නම් ඕගොල්ලන් කාඩ් පැක්ස් බයි කරන්න ඕනේ කාඩ් පැක් එකක් බයි කරාට පස්සේ ඒක ඇතුලේ කාඩ්ස් තියෙනවා සමහර ඒවා 5ක් තියෙන පුළුවන් සමහර ඒවා 10ක් තියෙන පුළුවන් සමහර ඊට වඩා තියෙන්න පුළුවන් ඒක කාඩ් පැක් එක ගන්න වෙනස් වෙනවා ඒ වගේම කාඩ් පැක් බ්‍රෑන්ඩ් එක ගන්නවත් ඒක වෙනස් වෙනවා මොන විදිහේ කාඩ්ද ඕගොල්ලන්ට කාඩ් පැක් එකෙන් ගන්න පුළුවන් වෙන්නේ කියලා සෝ පොකෙමෝන් කාඩ්ස් ගත්තොත් ඒවත් එක වර්ගවල පොකෙමෝන් කාඩ් පැක්ස් තියෙන ඒව අනුවත් වෙනස් වෙනවා මොන විදිය කාඩ්ස්ද සහ මොන තරමක් කාඩ්ස් ඔයගලන්ට එක පැක් එකකින් හම්බෙනවද කියන එක සෝ මේවා ඔයගලන්ට කලෙක්ට් කරගද්දී ඒකේ තියෙන ක්වලිටි එක අනුව වෙනස් වෙනවා ඒකේ වැලියු එක. ඒ කියන්නේ මේ වගේ දෙයක්. ඔයාලට කාඩ් පැක් එකක් ගත්තට පස්සේ නෝමලි කොමන් කාඩ්ස් ගොඩාක් හම්බෙනවා. ඒව එච්චර වැදගත් නැහැ. බට් සාමාන්‍යයෙන් කාඩ් පැක් එකක තියෙන රෙයා කාඩ්යක්. මේක සමහර වෙලාවට කාඩ් පැක් එකක තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. එක්කෝ සමහර වෙලාවට කාඩ් පැක් 10ක් ගත්තොත් 10න් 3ක වගේ මේ රෙයා කාඩ්යක් තියෙන්නත් පුළුවන්. ඊට අමතරව එපික් කාඩ්ස් කියලා තියෙන්න පුළුවන්, ලෙජෙන්ඩරි කාඩ්ස් කියලා තියෙන්න පුළුවන්. සෝ ලෙජෙන්ඩරි කාඩ්යක් හම්බෙන්න ඕගලන්ට කාඩ් පැක් 100ක් විතර ගන්න වෙනවා. 100ක් ගත්තම එකක් වාර ලෙජෙන්ඩරි කාඩ්යක් හම්බෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ විදිහට කාඩ් පැක්ස් ඕගලන්ට කලෙක්ට් කරගත්තට පස්සේ ඒ කාඩ් පැක්ස් වල තියෙන කාඩ්ස් ඔයගලන්ට අරගෙන ඔයාලට කලෙක්ෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ කලෙක්ෂන් වටිනවා කියලා ඔයගලන් හිතනවා නම් ඔයගලන්ට මම මෙහෙම අදහසක් දෙන්නම්. සමහර පොකෙමෝන් කාඩ්ස් මේ තියෙනවා ඔයගලන්ට රියල් ලයිෆ් ඩොලර් 25,000ට ඩොලර් 50,000ට පවා විකුණන්න පුළුවන්. ඇත්ත මම මේ කියන්නේ ඇත්තටම මෙහෙම කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ කාඩ්ස් විකුණලා සල්ලි අරගන්න පුළුවන්. බට් මේ විදිහේ කාඩ්ස් කලෙක්ට් කරන කට්ටිය විකුණන්නේ නැහැ. මොකද ඒ කාඩ්ස් පරණ වෙන්න ඒවයි වැලියු එක වැඩි වෙනවා. මොකද සමහර රෙයා කාඩ්ස් තියෙනවා ඔයාලට එක අද හම්බුණාට තව අවුරුදු 5ක් ගියාට පස්සේ කාටවත් කිසිම පැක් එකකින් ඒ කාඩ් එක හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. සෝ කාඩ් කලෙක්ටර් කෙනෙක් ඉන්නවා එයාට ඒ කාඩ් එක මාර වටිනවා. ඒ නිසා යාගාව එක තියෙනවා. බට් තව කාඩ් කලෙක්ටර් කෙනෙක් ඉන්නවා එයාට ඒක නැහැ. ඒතකොට ඔයාලට පුළුවන් ගේ අනිත් කාඩ් කලෙක්ටර්ට ලොකු ප්‍රයිස් එකකට මේ කාඩ් එක සෙල් කරන්න. මොකද ඒක ඔයාලට තවදුරටත් ගන්න බැරි කාඩ්යක් නිසා. ඉතින් ඒ විදිහේ වටිනාකමක් තියෙන මේ කාඩ් පැක්ස් වලට ඒ වගේම සමහර කට්ටිය හොබි එකක් විදිහටත් මේ කාඩ්ස් කලෙක්ට් කරගන්නවා. ඉතින් මෙතන මේ ඉන්න මිනිස්සයා මේ කාඩ් පැක්ස් වගේ ඕපන් කරන එක තමයි කරන්නේ. ඉතින් මෙයා මේ කාඩ් පැක්ස් ඕපන් කරලා බලනවා එයාට හම්බෙන කාඩ්ස් මොනවද කියලා. කැම්මයක් ඉස්සරහින් දැන් ඊට පස්සේ මෙයා මේක ස්ට්‍රීම් කරන වෙන්න පුළුවන් නැත්නම් YouTube එකට දානවා වෙන්න පුළුවන්. එහෙම දැම්මට පස්සේ මෙයාට ඒකෙන් ඉන්කම් එකකුත් එනවා and මෙයාට YouTube channel එකක් කරගෙන යන්නත් පුළුවන්. හරි අපි බලමු මෙයා මොනවද කරන්න කියලා මෙයාට මොනවයි කාඩ් සම්බේද කියලා. ඒ වගේම අපි බලමු මේ කාඩ් පැක් එක මොකක්ද කියන එක. මම හිතන්නේ නම කිව්වා මේ කාඩ් පැක් එකේ. දැන් මම පොකෙමෝන් ගැන කිව්වේ ඒ වගේ මේ කාඩ් පැක් එකට නමක් තියෙන්න ඕනේ. කොහමද අපි මේක රිවයින්ඩ් කරන්න ආ මෙතනින් පුළුවන් නේ. Catch Monsters packs and digging for that epic shiny Transcend. හරි මේ කාඩ් පැක්ස් වල නම Catch Monsters. හරි එතකොට සමහර විට මේ Catch Monsters pack එකේ තියෙන කාඩ්ම වෙන්න පුළුවන් අපි මීට කලින් play කරපු inscription game එකේ අපිට හම්බෙච්ච cards. හරි ඒක වීඩියෝ ගේම් එකක් තමයි. බට් මේ මනුස්සයා ඒ වීඩියෝ ගේම් එකේ තිබ්බ cards real life මේ විදිහට packs වලින් collect කරනවා වෙන්නත් පුළුවන්. මොකද Catch Monsters කියන නම ගැලපෙන inscription එකේ තිබ්බ cards වල හැටියට. So අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. And here I'll add some crazy VFX with lightning bolts or something. Okay, ladies and gentlemen, I am about to open my first pack. Feeling good about this one. Feeling real good. Ooh, what do we got here? Okay, and our first rare is a Birchkin. Not exactly a...
ගැස් දැක්කන ඔන්න යාට කාඩ් පැක්කින් හම්බෙනවා රයා කාඩ්ඩයක්. මම හිතන්නේ මේ කාඩ් පැක්ස්වල හැම කාඩ් පැක්කම රයාකාඩ්යක් ඇති එක යා ගත්තකමම රයාකාඩ් හොයන්න ගත්තේ. සෝ එක රයාකාඩ්යක් අනිවාරයම තියෙනවා කියන්නේ යාට කාඩ් පැක්ස් දහයක් ගත්තු රයාකාඩ්ස් දහයක් කලෙක් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මෙයාට ඔන්න හම්බුන එකරයා කාඩ්ඩ එක ගැන තමයි දැන් මෙයා මේ එක්ස්ප්ලේන් කරන්නේ. මං හිතන්නේ අනිත් කාඩ්ස් ගැන මේ එක්ස්ප්ලේන් කරයිද නැද්ද දන්නේ. මොකද මේ රයා කාඩ් එක තමයි නෝමලි බැඳගත් කාඩ් එක කාඩ් පැක් එකේ. මොකද ඔයාට එක කාඩ් පැක් එකක් ගත්තට පස්සේ හම්බෙච්ච කාඩ්ස්ම තව කාඩ් පැක් එකක් ගත්තාම තියෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට කොමන් කාඩ්ස් එකම එකම ඔයාට හම්බෙන්න ඉඩ තියෙනවා පැක්ස් දෙකකින්ම. මොකද ඒ විදිහට වෙන්න එපා. මොකද එක පැක් එක විතරක් නම් එක කාඩ්යක් තියෙන අය වෙන කිසිම පැක් එකේ කාඩ් එක නැත්තම් එතකොට ඒ කාඩ් රයා කාඩ්ස් වෙනවානේ. එතකොට එක්කෙනෙක් විතරයි නේ කාඩ්ස් තියෙන්නේ. සෝ එහෙම වෙන්නේ නැහැ කොමන් ඒවයි. බට් රයා කාඩ්ස් එහෙම නැහැ. ඒව ටිකක් අඩුයි. ඇන්ඩ් පැක්ස් අඩු ගානක ඒවා තියෙන්නේ. කලෙක්ට් කරගන්න පුළුවන් වුණොත් එයා මාර ලකි වෙනවා. හරි බලමු ඊළඟ මොකද වෙන්නේ. Viable competitive card, but hey, it's a pretty one. All right. Next pack. Feeling even better about this one. Okay, තව එකක් ඕපන් කරනවා. I gotta say, these cards are feeling extra silky today. I mean, they're so smooth. Not sure what they're doing down there at the card factory, but these are feeling good in my hands. Okay, let's see what we got here. Some jank cards, maybe a few additions to my draft cube, we'll see. And our rare for this pack is Bandog. Not exactly riveting. ඕකේ ඔන්න යාට තවත් රයා කාඩ්යක් හම්බෙනවා බැන්ඩෝක් කියලා. ඉතින් ඒතෝට යාට දැන් රයා කාඩ්ස් දෙකක් හම්බුණා. So far, but we have many packs to go. Next pack, here we come. Cut out this part. ඕකේ වීඩියෝ එක ඉවරයි. හරි යා නැගිටලා ගියේ ඇයි දන්නවද? ඔයගලන්ට ඇහෙන්නේ පොඩි සවුන්ඩ් එකක් රින්ගින් ටෝන් එක. ඒ රින්ගින් ටෝන් එක ඔයගලන් දන්න ඇති 2005 2010 නැත්නම් 2015 වෙනකම් කියන්න පුළුවන් පරණ ෆෝන් එකක් තිබෙන ඔයගලගේ පේරන්ට්ස්ලාට නොකියා ෆෝන් එක. නොකියා පරණ ෆෝන්ස් වල රින්ගින් ටෝන් එක තමයි ඔය ගියේ. සෝ ඒ කාලේ ෆෝන් එකක් තමයි මෙයාට තියෙන්නේ. සමහරවිට මේක ඒ කාලේ වෙන්න පුළුවන් රෙකෝඩ් කරලා තියෙන්නේ. ඒ නිසා යාඩේ ෆෝන් එකක් තියෙනවා වෙන්න පුළුවන්. සෝ කොහමරි යාට කෝල් එකක් අපිට සෑ නැගිලා ගියා. ඇන් ඊට පස්සේ වීඩියෝ කිවරුණා. ඔයගලන්ට ඒ රින්ගින් ටෝන් එක ඇහුන්නේ නැත්නම් මම පොඩ්ඩක් පිටිපස්සට දාන්න. හොඳට හංගින්න රින්ගින් ටෝන් එක. ඒක පර නොකියා ෆෝන් වල රින්ගින් ටෝන් එක තමයි. Next pack, here we come. Cut out this part. දැක්කනේ මං හිතන ඔයගලන්ට ඒක ඇහෙන්නේ නැති කියලා. සෝ දැනට වුණ දේවල් අනුව මෙයා කැච් මොන්ස්ටර්ස් කියලා කාඩ් පැක් එකක් ගත්තා. ඊට පස්සේ කාඩ් පැක් එක ඕපන් කරා. එකක් නෙමෙයි දෙකක්. ඊට පස්සේ ඒ දෙකේ තිබ්බ රයා කාඩ්ස් එයා ඒ දෙක අපිට පෙන්වුවා. ඊට පස්සේ කෝල් එකක් ආවා. නැගිටල ගියා. එතනින් වීඩියෝ එක ඉවරයි. ඉතින් දැනට කිසිම වැදගත් දෙයක් මම හිතන්නේ දැක්ක කියලා අපි ඉන්ස්ක්‍රිප්ෂන් ගේම් එකට සම්බන්ධ. බට් එක පොඩි වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මෙයා දැනටමත් කාඩ්ස් එක්ක ඉන්ටරැක්ට් කරනවා. මොකද ඉන්ස්ක්‍රිප්ෂන් කියන කාඩ් ගේම් එක ඇන්ඩ් මෙයා රියල් ලයිෆ් කාඩ් එක සම්බන්ධතාවයක් තියෙන කෙනෙක්. හරි එහෙනම් අපි යමු දැන් ඊළඟ වීඩියෝ එකට. මේක රෙකෝඩ් කරලා තියෙන්නේ 10 මාසේ 2 වෙනිදා. ඒ කියන්නේ අපි මීට කලින් බලපු වීඩියෝ එක රෙකෝඩ් කළා ටික දවසකට පස්සේ. Hey there card gamers, I'm the Lucky Carter and this is a vintage pack opening video. ඕකේ මේක මං හිතන්නේ ස්පෙෂල් වීඩියෝ එකේ. මොකද මෙයා ඕපන් කරන්න යන්නේ වින්ටේජ් පැක් එක. මොකද්ද වින්ටේජ් පැක් එක කියන්නේ? වින්ටේජ් පැක් එක කියන්නේ ලයික් OG පැක් එකක්, පරණ පැක් එකක් මම දන්න විදිහට. ඒ කියන්නේ ඔයා හිතන්නේ මේ කාඩ් පැක්ස් හදන කම්පැනියක් තියෙනවානේ, කොමක් කරේ කට්ටියක් ඉන්නවානේ. මේගොල්ලෝ මේ කාඩ් පැක් හදනවා කියලා ආයිඩියා එක ආපු කාලෙම ඔන්න කාඩ්ස් ටිකක් රිලීස් කරනවා. හරිද? ඊට පස්සේ මේගොල්ලන්ගේ බිස්නස් එක ග්‍රෝ වෙනවත් එක්ක තවත් අලුත් කාඩ්ස් මේගොල්ලන් රිලීස් කරන්න ගන්නවා. එහෙම අවුරුදු දෙකක් තුනක් යනකොට ඒගොල්ලන් පළවෙනිම අවුරුද්දේ රිලීස් කරපු කාඩ්ස් ටික තියෙනවානේ. ඒව තවදුරටත් මේගොල්ලන් රිලීස් කරන්නේ නැහැ. මේගොල්ලෝ අලුත් කාඩ්ස් හදාද තමයි ඊට පස්සේ දාන්නේ. එතකොට කවුරු හරි ගාව අර පළවෙනිම අවුරුද්දේ රිලීස් කරපු කාඩ්ස් ටික තියෙනවා නම් ඒව මාර වටිනවා කාලයක් යනකොට. මොකද ඒව තව කාඩවත් අලුතෙන් ආය ගන්න බෑ. ඒව තියෙන කට්ටියගෙන්ම තමයි ඒව ගන්න පුළුවන්. ඒව ආය ප්‍රින්ට් කරන්නෙත් නැහැ කාඩ් හදන කම්පැනි එකෙන්. ඒ නිසා කාඩ් කලෙක්ටර්ස්ලා ගාව ඒ වගේ කාඩ්ස් තියෙනවා නම් ඒව මාර වටිනවා. සෝ ඒගොල්ලන් මාර ට්‍රයි කරනවා ඒව කලෙක්ට් කරගන්න. ඒ වගේම ගොඩක්ම වටින දේ තමයි ඕපන් කරපු නැති පරණ කාඩ් පැක්ස්. ඒ කියන්නේ
මංකිවවාගේ අර මුල් කාලෙම හදපු කාඩ් පැක්ස් තියෙනවාන පැක් එක තම කඩලවත් නැති ගැන කාඩ්ටික එලියට අරගෙන නැති ඒවා නිකන් කාට්ික එලියට අරගෙන තියෙනවටත් වඩා වටිනා මොකද කවරු දන්නේ ඇතුළි තියෙන්නේ මොන කාර්ටික එලවත් ඒනිසා ඒ වගේ ටිකක් වෙන්න ඕනේ මෙයා දැම ඕපන් කරන්න යන්නේ සෝ අපි බලමු මොකද වෙන්න කියලා Today I'm opening a few super rare old packs I snagged at a garage sale දැක්කනේ super rare old packs ඒක තමයි මං කිව්වේ අර මාර රෙයා කාඩ්ස් තමයි ඒක තියෙන්නේ ඒ වගේ මට ගරාජ් සේල් එකකින් තමයි ඒවා හම්බෙලා තියෙන්නේ I've got 4 packs of inscription Wow inscription ඔන්න ගේම් එකේ නම මෙන්ෂන් කර අපි මෙච්චර කාල ප්ලේ කරපු සෝ මට packs 4ක් හම්බෙලා තියෙන inscription කියන කාඩ් ගේම් එකේ මාරයිනේ සෝ මීට කලින් යා ප්ලේ කරේ catch monsters කියලා කාඩ් වගේක් ප්ලේ කරේ නෙමෙයි අතන packs open කරේ දැන් මට හම්බෙලා තියෙන inscription සෝ මේ ඉන්ස්ක්‍රිප්ෂන් කියන කාඩ් ගේම් එකේ රියල් ලයිෆ් කාඩ්ස් තමයි මෙයා දැන් බලන්න යන්නේ. ඒ වගේම මේවා මාර රෙයා කාඩ්ස් අපි බලමු මොනවද මෙයාට හම්බෙන්නේ කියලා. සමහරවිට අපිට ගේම් එක අපි කලින් වීඩියෝස් වලදී ප්ලේ කරද්දී අපි ගාව තිබ්බ කාඩ්ස් මෙයාට මෙතනින් හම්බෙන්නත් පුළුවන්. You would not believe the deal I got on these. Now, not all of you will even remember this game. I'm barely old enough to have seen these going around in my childhood. For whatever reason, they only did one set of these cards and then stopped printing them. There's not a huge market for them anymore, but at the rate I got them for, there's not really much to lose. Okay, තව දුරටත් මේ inscription කියන cards print කරන්නේ නැහැලු. අන්න ඒක තමයි මේ cards තවත් super rare වෙන්න තියෙන හේතුව. ඒ කියන්නේ මේ inscription කියන card game එකේ අලුත් cards වත් තව අලුතෙන් එන්නේ නැහැ. එතකොට මේ card game එක නිකන් ඩෙඩ් වෙච්ච ගේම් එකක් වගේ බට් කාඩ් කලෙක්ට කෙනෙක් ගාව ඒ වගේ ගේම් එක කාඩ්ස් තියෙනවා කියන්නේ මාර වටිනවා ඇන්ඩ් පරණම කාඩ්ස් being said a foil mantis god goes for a couple hundred bucks so fingers crossed really cool art on these definitely stands the test of time and our rare for this pack is blue mage ඕකේ මම එක්ස්පෙක්ට් කරපු ඉමේජ් එක නෙමෙයි බට් ඔන්න බ්ලූ මේජ් කියලා කාඩ් එකක් යාට හම්බෙනවා සෝ ඒකේ තියෙන අර අපිට ප්ලේ කරන්න හම්බුන අර වීඩියෝ ගේම් එකේ කාඩ්ස් වල තිබ්බ ඉමේජස් වගේ නෙමෙයි ටිකක් කලර්ෆුල් අපේ වෙයි කලර් එකක් ලොකුවට තිබ්බේ නැහනේ ඒ තින් කොහොම හරි මේක ඉන්ස්ක්‍රිප්ෂන් කියලා තමයි ආ කිව්වේ ඒ වගේම අපිට බ්ලූ මේජ් කියලා කාඩ් එකක් හම්බුනේත් නැහැ මට මතක විදිහට ඉන්ස්ක්‍රිප්ෂන් වීඩියෝ ගේම් එක ප්ලේ කරද්දි කොහොම හරි ඔන්න මෙයාට කාඩ් එකක් හම්බෙනවා. හරි මේක රෙයා කාඩ් එකක් කියලා තමයි මෙයා කියන්නේ. හරි හොඳයි. Cool looking card, but not going to be worth very much. All right. Let's see what we got going on in the second pack. This pack has been opened and resealed. Hope no one snuck the rare out of it. That would suck. හරි ඒ පැක් එකේ විශේෂත්වයක් තියෙනවා ඒක කවුරු හරි මීට කලින් කඩලා තියෙනවා මම දැන් කිව්වනේ අර ඕපන් කරපු නැති පැක්ස් වල තියෙන වටිනාකම දැන් මේක කවුරු හරි මීට කලින් මේ ඕපන් කරලා ඊට පස්සේ ආයෙමත් සීල් කරලා තියෙන්නේ හරි සමහර විට ඒක ඕපන් කරන්න හේතුව රෙයා කාඩ් එකක් එළියට ගන්න වෙන්න පුළුවන් ඊට පස්සේ ආයෙ ගා සීල් කරා වෙන්න පුළුවන් මොකද රෙයා කාඩ් එක විතරයි වටින්නේ වෙන්න පුළුවන් යාට සෝ එහෙම කරන්න ඉඩ තියෙනවා මොකද මාත් ඒ වගේයක් කරලා තියෙනවා ඒක මම දැන් මෙතන කියන්න යන්නේ පොකෙමොන් කාඩ්ස් කලෙක් කරද්දී මම ෂොප් එකකින් ගද්දි මම කියන්නේ කෙටියෙන් කියන්න ෂොප් එක ගද්දි ඒකේ කාඩ්ස් අපිට ඒ කියන්නේ පැක් එක මේ අර පොලිතින් එක කවරේ වගේ ඔය දැන් ඕපන් කරන විදිහට නෙමෙයි ඒක තියෙන්නේ ඒක නිකන් ප්ලාස්ටික් මේ බොක්ස් එක වගේ දාලා තියෙන්නේ සෝ ඒ බොක්ස් එක ඕපන් කරලා බලන්න පුළුවන් එතන ඇතුලේ තියෙන කාඩ්ස් මොනවද කියලා සෝ මම බොක්ස් කීපයක් අරගෙන ඒවා කාඩ්ස් ටික බලලා කාඩවත් එතන ඉන්න කාඩවත් ආයිඩියක් නැමේ පොකෙමොන් කාඩ්ස් වැඩ කරන විදිහ ගැන සෝ මම ඒවා කාඩ්ස් නිකන් බලන්න වගේ එළියට අරගෙන ඒ බොක්ස් ඔක්කොගේම තියෙන රෙයා කාඩ්ස් ටික අරගෙන එක බොක්ස් එකකට දාලා ඊට පස්සේ ඒ බොක්ස් එක අරගෙන සල්ලි වලට ගත්තා සෝ මං ගාව එක බොක්ස් එක ඇතුළේ රෙයා කාඩ්ස් 6ක් විතර තිබ්බා අනිත් බොක්ස් එකකවත් රෙයා කාඩ්ස් නෑ දැන් එතකොට ඒව කවුරු හරි ගත්තොත් එයාට රෙයා කාඩ් දෙන්නේ නෑ සෝ ඒක මං දන්න හොඳ වැඩක් නෙමෙයි කියලා බට් මම එහෙම කරා එක සැරයක් ඉතින් මේ ඒ වගේ දෙයක් කරන්න වෙන්නත් පුළුවන් මේක කලින් ඕපන් කරලා තියෙන හැරි බලමු මොනවද තියෙන්නේ කියලා ඒක Come on people honestly who opens and reseals a pack ඕකේ ඔන්න විශේෂ දෙයක් තියෙනවා මෙයාට විශේෂ කාඩ් එකක් හම්බෙනවා කෝඩිනන්ස් තියෙන කාඩ් එකක්
එතකොට මං හිතන්නේ සමහරලාට මේ කෝඩ්නට්ස් තියෙනවා කියන කාඩ් එක අර මේ පැක් එක කඩපුගෙන ඇතුළට දාලා ඊට පස්සේ එයා ඒක සීල් කරා වෙන්න පුළුවන්. Looks like they were drawn on with a pen. Okay, පෑන එක ලියපු එක. 49 degrees north, 123 degrees west. ආ, අක්ෂාංශ දේශාංශ මේකක් තියෙන්නේ. I think I'd have to check, but I think that's pretty nearby. මේක චෙක් කරන්න දෙන්නේ මාරයි නියම. සෝ සමහර විට මෙහෙම වෙන්න පුළුවන්. හරිද? ඔය අක්ෂාංශ දේශාංශ කියන එක ඔයගොල්ලන් දන්නවනේ. ඔයගොල්ලන් ජියෝග්‍රෆි වල මේ කියලා දෙලා තියෙනවානේ. සෝ අක්ෂාංශ දේශාංශ අනුව අපිට හරියටම පෘථිවියේ ඕනම තැනකට යන්න පුළුවන්. හරිද? හරියට අක්ෂාංශ ගණන් දේශාංශ ගණන් දන්නවනේ. දැන් මෙයාට මේ දෙකම තියෙන නිසා මෙයාට හරියම තැනකට යන්න පුළුවන්. මෙයා කියන විදිහට මෙයා ගෙදර ළඟ තැනක් තමයි මේ කියලා තියෙන්නේ. එතකොට මේ ඇතන්ට හරියටම ගියොත් සමහරවිට එතන මොකක් කර ට්‍රෙෂර් එකක් තියෙන්න පුළුවන්. සමහරවිට මේ පැක් එකේ ඇත්තටම තිබ්බ රෙයා කාඩ් එක මාරම රෙයා එකක් නะ. ඒ කියන්නේ නිකන් එපික් වගේ එකක් නะ, ලෙජෙන්ඩරි වගේ එකක් නะ. සමහරවිට එතනදි මෙයාට ඒක හොයාගන්න පුළුවන් ඇති. මොකක් කරේ එකක් ඇති එතන. සෝ මං හිතන්නේ ආ එතනට යන්න තමයි හදන්නේ. දැන් මේ වීඩියෝ එක ඉවර වුණා. සෝ අපි ඊළඟ එකට යන්න හදන්නේ. හරි. මෙයා එතනට ගිහිල්ලා තමයි ඔයගලන්ට පේනවා මේ එලිය එක ඉන්නේ. ඒ වගේම ඊළඟ දවසේ සෝ අපි බලමු මේක මොකක්ද වෙන්නේ කියලා. Alright you guys, I'm out here living my best life, got my trusty headlamp and shovel, always come prepared kids. Okay, මෙයා බඩු ටිකුත් අරගෙන ඇවිල්ලා තියෙන්නේ, headlamp එකකුයි shovel එකකුයි අරගෙන ඇවිල්ලා මේ මෙයා ලොකු දෙයකට සූදානම් වෙලා තියෙන්නේ, බලමු මොකද කරන්න ඉන්නේ කියලා. ඕකේ මේ තියන්නේ යගේ ෆෝන් එක. මේ තියන්නේ පරණ ෆෝන් එකක්, නොකිය ෆෝන් එකක්. හරි මේක තමයි අර රින්ගින් ටෝන් එක ඇහුනේ. හරි ඔන්න මම ඔයගලන්ට පෙන්න ෆෝන් එකත් ඇන් මේ තියන්නේ කාඩ් එක. හරි හරි මේ කාඩ් එක පේනවද ඔයගලන්ට? පෑනේ ලියලා තියන අක්ෂාංශ දේශාංශ ගන්න. හරි එතන තමයි මම ගිහිල්ලා තියන්නේ හරියටම. ඒ වගේ මේ කාඩ් එකේ නිකන් ඇට සැකිල්ලක් වගේ කවුද ඉන්නේ. ඕකේ Getting close, I think. Assuming there is a thing to get close to. This very well may be a massive waste of... Okay, මොකද වුනේ එකපාරම? Okay, වීඩියෝ එක කට් වුණා and එකපාරම නිකන් static sound එකක් එක මොකද්ද වුණා. හරි අපි ඊළඟට ගිහිල්ලා බලමු මෙතනින් වීඩියෝ ඉවරයි මේකේ. හරි ඊළඟට error එකක් තියෙනවා. හරි ආ කැම් එකේ මොකක් කරේ වෙනවා. එතන මොකක් කරේ අවුලක් තියෙනවා. භූත බලවේගයක්ද දන්නේ? All right. That's why අවුලක් නෑ. Always bring an extra battery, boys. ආ බැටරි බෑලා. හරි හරි. Every time. බැටරි බෑ. You got to come prepared. හරි හරි. අලුත් බැටරි දාලා ඔන්න ආයෙමත් එයා යනවා. Alright. This is it. හරි යා තැනට ඇවිල්ලා තැනට ඇවිල්ලා මොනවද තියෙන මෙතන? So මෙයා හාරන්න දෙන්නේ දැන්. Shovel එකක් තියෙන නිසා මම හිතන්නේ මෙයා එතන හාරන්න. Now. We dig. මෙහෙම හැබැයි ඇත්තටම ඕක මට උනේ නැහැ. මට හිතෙන්නේ උතන හාරන්න. මම නිකන් ආවට පස්සේ නිකන් I give a 75% chance it's a rock. But only one way to find out. Okay, මට නම් හිතෙන්නේ උතන ඩාඩ වස නිකන් වටපිට පොඩ්ඩක් බලලා නිකන් මොනවද තියෙනවද නැද්ද කියලා බලලා යන්න උතනින්. බට් මම හාරනවා. සමහර පොළොව යට මොනවද තියෙන්න පුළුවන් ඉතින්. හාරි මොකද්ද තියෙනවා? හාරි තියෙනවා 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 තියෙනවා. Oh my god, you guys, I can't believe it. There's actually something here. ඇයිගනේ? මොකක් වෙන්න පුළුවන්ද ඒක? ආ ඔකේ පියන ඕපන් කරා. මොකද ඕ මයි ගෝඩ් ඩිස්කට් එකක්, සෑන් ඩිස්ක් එකක්.
මේක කී දෙනෙක් දන්නාද කියලා මම දන්නේ නැහැ. මේ තියෙන්නේ CD එන්නත් කලින්, DVD එන්නත් කලින්, ෆ්ලෑෂ් ඩ්‍රයිව්, පෙන්, ඔය මොකක් එන්නත් කලින් මිනිස්සු ඩේටා ස්ටෝ කරපු මෙතඩ් එක. හරි, මේවා අපේ ගෙදරත් තිබිලා තියෙනවා. මං කියලා තියෙන ඇත්තේ සමහරට මගේ කලින් අපේ මෙන්ෂන්ලි වීඩියෝස් වල අපේ තාත්තා වැඩ කරන්නේ SLT එකේ. සෝ SLT එකේ වුණත් මුල් කාලේ මේවා යූස් කරලා තියෙනවා. මොකද මට මතකයි මම පොඩි කාලේ අපේ ගෙදර මේවා තිබ්බා. මේ ඉතින් මේවයි මේ මාර ලොකු ඩේටා ප්‍රමාණයක් දාන්න බෑ. MB ගාණක් වගේ තමයි මේක ස්ටෝ කරන්න පුළුවන්. මේ ඉතින් මේ පරණ PCs වල මේවා ඉන්සර්ට් කරන්න වෙනම ස්ලොට් එකක් වගේ එකක් තියෙනවා. ඒ කියන්නේ නිකන් ඔයගොල්ලන් දන්නවනේ අර DVD දාන ඒවා, DVD ප්ලේයර්ස් වල අර එන්නේ DVD එක දාන්න වෙනම කෑල්ල. ඒ වගේ එලියට එන්නේ නැහැ. බට් මේක අපිට මෙහෙම ඇතුළට මෙහෙම දාන්න පුළුවන් සිදුරක් වගේ එකක් තියෙනවා. සෝ ඒක ඇතුළට දැම්මට පස්සේ තමයි මේක වැඩ කරන්නේ. ඔය උඩ තියෙන නිකන් රිදි පාට කෑල්ලක් වගේ එකක් තියෙන නිකන් සුදු පාටින් වගේ පේන්නේ. ඒක දකුණටයි බමටයි කරන්නත් පුළුවන්. දැන් ඔය දකුණට කරන්න පුළුවන්. ඔය දැන් බමට වෙලා තියෙන නිසා මම දන්නේ ඒක එහෙම කරාම මොකක් වෙනවද කියලා. හැබැයි මොකක් වෙනවා ඒක දකුණට වැමඩ කරාම. හරි, ඉතින් ඕක තමයි ගේම් වෙන්නේ. What? සෝ මේක මේ ලියලා තියෙන ඉන්ස්ක්‍රිප්ෂන් කියලා දැක්කද? මේක ටෙක්ස්ට් එකක් තියෙන ඉන්ස්ක්‍රිප්ෂන් කියලා. What the fuck? Guys. හරි, වෙනවා ඉන්ස්ක්‍රිප්ෂන් කියලා තියෙනවා. සෝ මේක වෙන්නේ නැති අපි මෙච්චර කාල ප්ලේ කරපු වීඩියෝ ගේම් එක තියෙන්නේ. වෙන්න පුළුවන්. හරි හරි හරි. I'm a little confused. මාත් කන්ෆියුස්. ඔකේ, මේක අරගෙන යනවා. නයිස්. හරි, වීඩියෝ ඉවරයි. දැන් අපිට බලන්න තියෙන අන්තිම එක. හරි, මෙයා මේ ඩිස්ක් එක try කරන එක. Okay. Time to figure out what's on this thing. No way. ඔන්න ඔය line එක තමයි මම ඔගලන් කිව්වද මන්ද ඉන්ට්‍රෝ එකේදී මේ අපිට මුලින්ම ඇහුණා මේ ෆස්ට් වීඩියෝ එක පටන් ගද්දිම. ඔගලන්ට ඕනේ නම් ගිහිල්ලා බලන්න පළවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එක අපි පටන් ගද්දි ඉන්ස්ක්‍රිප්ෂන් කියලා ටයිටල් එක වැටලා තියෙද්දි ඒක ක්ලික් කරපු ගම ඕකේ ටයිම් ටු ෆිගර් අවුට් වාට්ස් ඔන් දිස් තින් කියන එක කියලා තමයි ගේම් එක පටන් ගත්තේ. හරිද? සෝ මෙයා මෙතන තමයි එක කියන්නේ. ඊට පස්සේ මෙයා ගේම් එක මං හිතන්නේ දානවා අන්නරකට. හරි, ඔය තියෙන්නේ අර මං කිව්වේ අර ගේම් එක දාන්න ඕනි කියලා එකක් ඇතුළට අර ඩිස්ක් එක. සෝ ඔන්න රන් වෙනවා. ඔන්න ඉන්ස්ක්‍රිප්ෂන්. නයිස්. හරි, ඉතින් අපි ප්ලේ කරපු එක තමයි මෙච්චර කල්. ප්‍රෙස් එනි බටන් ටු ස්ටාර්ට්. හරි, ප්‍රෙස් කරා. ඕකේ, කූල්. හරි, කන්ටිනියු. හරි, අපි කරපු ටිකම තමයි. හරි, සෝ අපි මෙච්චර කල් ප්ලේ කරේ මෙයා ප්ලේ කරපු එක වගේ තමයි මෙතන පෙන්වන්නේ මං හිතන්නේ. නියම ඇබැයි. හරි, ඉතින් ඔන්න ඕකයි කතාව. කාඩ් ඕපන කෙනෙක්ට කාඩ් පැක් එක තිබ කෝඩන් සනුව ගිහිල්ලා සෑන් ඩිස්ක එකක් හම්බෙලා ඒ ඩිස්ක එක දැම්මට පස්සේ වීඩියෝ ගේම් එකක් තියෙනවා. ඉතින් අපි මෙච්චර කල් ඒ වීඩියෝ ගේම් එක තමයි ප්ලේ කරේ. හරි, නියම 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 නියම. දැන් අපි මේකෙන් එළියට යන්න කොහමද? මෙතන බැක් එකක් තියෙනවා. ස්ටොප් බ්‍රවුසිං ෆුටේජ්. යස්, අපි ඔක්කොම බල ඉවරයි. ගේන් අපි මෙතනට ආවා. හරි, හෙල්ලෝ, ඩෙවිල් ෂොප්පෙන්ට ඉන්න. හරි, ඕකේ. දැන් අර අර වෙච්ච මුකුත් වුන්නේ නැහැ වගේ නේද? හරි, මෙයා දන්නේ නැහැ නේ සීන් එක. දැන් අපි ආයෙමත් අපි මෙච්චර කාල ප්ලේ කරපු වීඩියෝ ගේම් එකකින්. හරි හරි, දැන් මේ තියෙන්නේ මේ අපි ෆෝත් බොස්ස පැරද්දුවට පස්සේ මෙයා අපිට දෙන කේක් එක. බට් කේක් එකක් වගේ නෙමෙයි ඒක, මඩ ගොඩක් වගේ. I do not celebrate often and I seldom give gifts, but you challenger, you are worthy. Please do not be polite. Dig in. Okay. Your prize awaits. Very well. Come with me. Hari, on ape opponent api waran yanna hadana koyedo. Stand right there. Hari. මොකද පේන්නේ නැන්නේ ලොක්කා? ෆොටෝ ගන්න බා. මේ ඉන්නේ. මෙයාගේ මූණ දැක්කද? අපිට කලින් වීඩියෝ එකේදීත් මෙයාගේ මූණ බලා ගන්න පුළුවන් වුණ එක වෙලාවකදී. ඒ නිසා මම ෆස්ට් ටයිම් නෙමෙයි මේ දකින්නේ. ඔයගොල්ලෝ ෆස්ට් ටයිම් නෙමෙයි මේ වීඩියෝ බලන මේ දකින්. බට් ඔයගොල්ලන් කෙලින්ම මේක නම් බලන වීඩියෝ එක මෙන්න අපේ ඩෙවිල් ෂොපර්ගේ ඇත්ත මූණ. හරිද? එයා වයස 100කනේ. කැම් එක ගන්න පුළුවන්. සෝ අපිට මෙයාගේ ෆොටෝ එකක් ගන්න පුළුවන්. දැන් මෙයා අපි පැරද්දුවනේ. සෝ අපිට මෙයාව මරන්න පුළුවන්. Please do not be foolish. There's no film in there. Okay, I will need that.
ඕකේ කැම්මෙන් ගත්තා. You challenge a champion and I wish to commemorate your victory. Okay. Please inscribe your name. හරි. මගේ නම මෙදාන්න ගේම් ස්ට. හරිද? මේක මොකද මම දිනපු එකනේ. දැන් ඔයගොල්ලෝ මම දන්නවා කලින් වීඩියෝස් වල ඔයගොල්ලන්ගේ නම දාන්න කිව්වා. බට් මේක ඩෙත් කාඩ් එකක් නෙමෙයි. මේක මට තියෙන සර්ටිෆිකේට් එකක් වගේ දෙන එකක් මම හිතන්නේ. සෝ මේක මගේ නම දාගන්න. ගේම් ස්ට. Do not despair. Okay. You are a winner. Hari. Nice. Then api aya dead thing ara camera wen photo ekak gatte. Okay. Api me wage yak kalunu dakka. Dan mokadda metana apita karanna kiyanne? Wolf, cage wolf. How is this game not over yet? The last challenger managed to defeat me. Yo, game is over nae. Hari hari hari. So apita den cage wolf ekka den mokak hari karanne. So oy cage wolf kiyana ekkena apita hambune me kalin api ara nagirla gihilla ara puzzle yak complete karala open karagatta draw ekka divila. අපි ආ ඇත්තටම එක සැරයක් ආ ප්ලේ කරේවත් නැහැ මොකද යාට ඇටැක් පව එකක් නැහැ යනිකන් වැඩ නැති කාඩ් එකක් කියලා හිතුවේ බට් මං හිතන්නේ යාගේ මොකක් හරි විශේෂත්වයක් තියෙනවා හරි බලමු අපි මේ කාඩ් එක අපේ හෑන්ඩ් එකට ආවොත් මොකද්ද කරන්න පුළුවන් කියලා the last challenger managed to defeat me a rare event go and ask how they did it you will find them hanging from the door over there okay you want that cage wolf in your deck main cage wolf Assert yourself. Okay, okay. මෙන්න අපේ cards ටික. So අපි ආයෙමත් මුලින් ඉඳන් play කරන් යන්න ඕනේ අන්තිම වෙනකන්. මං හිතන්නේ එතකොට අපිට ආයෙමත් අර final boss පරද්දන්න වෙනවා ඇති. මට මේ සැරේ cage wolf card එකත් එක්ක මොකක් හරි scene එකක් කරන්න වෙනවා. But I don't know what that is. පොඩ්ඩක් ඉන්න මට පොඩ්ඩ නැගිල්ල ගිහිල්ලා බලන්න ඕනේ අපිට මේ දොරෙන් එළියට යන්න පුළුවන්ද දැන් කියලා ඕ I see මෙතන මොකක්ද දන්නවද මේ බලන්න මම මැරිලා ඇත්තටම කලින් බට් මම වින් කරානේ සෝ මෙයා මගේ කාඩ් එක මෙතන ගහලා නිකන් පළවෙනි වින විදියට බට් ස්ටිල් මම මැරිලා තේරෙනවද යාර ෆොටෝ එක ගත්ත කියන්නේ මැරෙනවා බට් මෙයා මෙතන නිකන් අර උපහාරයක් දක්වන්න වගේ කාඩ් එක දීලා තියෙනවා ඉතින් ඒකෙන් නම් වැඩක් නැහැ ඉතින් මිනිස්සු මැල්ලනේ හරි ඕක තමයි එතන සිද්ධිය මේ හරි ඉතින් දැන් මට ඔයගලෙන් අහන්න ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි මෙච්චර කල් මේක ප්ලේ කරානේ ඉතින් අපි මේවා ගහගෙන ගහගෙන ගිහිල්ලා අපි මේකින් ඔක්කොලාම බොස්ලා පැරද්දුවා. දැන් අපි ආයෙමත් ඒක කරන්න යන්නේ බට් අපිට අලුත් දෙයක් තියෙන ඇත්තටම කේජ් වුල්ෆ් ගේම් වෙන දේ. ඒක මම දන්නේ නැහැ මොකද්ද කියන්න. ඉතින් මෙතන ඉස්සරහට ආයෙමත් මේක තවත් එපිසෝඩ් එකක් ප්ලේ කරන්න ඕනේද? මම දැන් වීඩියෝ එක මෙතන ඉවර කරන්න යන්නේ මොකද අපි අර වීඩියෝ ක්ලිප්ස් 8 කතාව දැනගත්තා. ඉතින් ඒ නිසා මම මේ වීඩියෝ මෙතන ඉවර කරනවා. බට් ඔයගොල්ලන් කමෙන්ට් එකක් දාන්න මේ සීරීස් එකේ තවත් වීඩියෝ එකක් ඕනේද මේ කේජ් වුල්ෆ් ගේම් වෙන්නේ මොකද්ද දැනගන්න. එහෙම නැත්නම් මේ සීරීස් එක මෙතන ඉවර කරන්නද අලුත් ගේම් එකක් මම ගේන්න පටන් ගන්නද? ඔයගොල්ලන්ට ඕනේද කියන්න. ඔයගොල්ලන්ට මේක දිගටම කන්ටිනියු කරන්න ඕනේ නැත්නම් මම වෙනස් අලුත් ගේම් එකක් අරන් එන්න. හරි? ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට ඕන නම් කියන්න. කොහොම හරි අපි මේ වීඩියෝ එක දැන් මෙතන ඉවර කරමු. ඔයගොල්ලන් මේ වීඩියෝ බලුවට thank you. ඔයගොම channel එක subscribe කරන්න, video like කරන්න, ඔයගොල්ලන්ගේ discord comment කරන්න. අපි තවත් අලුත් interesting video එකකින් හම්බෙමු.